So අපිට මෙතනින් ගොඩක් ළඟ පහන්තුඩාව අපි හිතාගෙන ඉන්නේ පහන්තුඩාවට යන්න ගිහිල්ලා බලමු. So අපි දැන් ඉන්නේ ලෙල්ලු පිටියේ. ලෙල්ලු පිටිය තමයි කොච්චර දුරද පහන්තුඩාවට? කිලෝමීටර් 8ක් නේ. හරි. එහෙනම් අපි පහන්තුඩාවට ගිහිල්ලාම සෙට් වෙමු. එළගෙයි. පාරගාඩ ඉල්ල ඉන්නේ මේ බෙලිල්ලෝය අලම්බට ඉඳන් විනාඩි 15 කට විතර තමයි මෙතන පහන්තුරාට යන පාරගාඩ ඉන්න තියෙන්නේ. දැන් අපි සෙට් එකෙම ඉන්නේ පහන්තුරාට යන පාරගාව. මේ තමයි පහන්තුරාට යන පාර. අපි දැන් ඊට ගිහිල්ලාම සෙට් වෙමු. දැන් පහන්තුරාට ඇවිල්ලා ඉන්නේ. පහන්තුරාවේ එද්දිම අතන රෙස්ටෝරන්ට් එකක් තියෙනවා. එතනින් පහළට එද්දි ප්‍රයිවට් රෝඩ් කියලා ගහලා තියෙනවා. හැබැයි මෙතනින් පහළට ඇවිල්ලා අපි බයික් පාක් කරලා තියෙන තැන පාක් කරන්න පුළුවන්. අපි දැන් පහළට ගිහිල්ලා බලමු පහන්තුරාව කොහොමද තියෙනවද. පහන්තුරාට ඇවිල්ලා ඉන්නේ. වට ලස්සන ප්ලේස් එකක්. ඔයගොල්ලෝ ආවොත් අනිවාර්යෙන් පල්ලෙන් අමතක කරන්න එපා. හැබැයි වැඩි නාන්න යන්න එපා. අනුතරායගේ හැමතැනම දාලා තියෙනවා. සෝ ඔයගොල්ලෝ ආවොත් පරිස්සමෙන් බලලා යන්න පුළුවන් හොඳ තැනක්, ලස්සන තැනක්. මෙතන ඉතින් වතුර වැටෙන තැන අඩි 10ක් 6ක් වගේ උසයි. ඒ වගේම මෙතන තියෙන ෂේප් එක පහනක් වගේ. ඒක තමයි මෙතන පහන්තුඩාව කියලා කියන්නේ. සෝ ඇවිල්ලා රස විඳලා යන්න.